ඔන්න අද ගෙනාවේ ස්පෑමර්ස්ගේ ඩේටාබේස් එක රිස්ටෝර් කරන වීඩියෝ එක. අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඔයාලගේ ඉස්සෙල්ලාම පාවිච්චි කරන මොඩ් WhatsApp එක ඕපන් කරගෙන ඉන්න. දැන් ඔයාලා උතනින් බැක් වෙලා ඉසෙඩ්ඩාචි ඇප් එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයා පාවිච්චි කරන මොඩ් ඇප් එකේ ෆයිල් එක හොයාගන්න ඕනේ. දැන් මම පාවිච්චි කරන්නේ AKR WhatsApp එක. මම ඒකේ ෆයිල් එක හොයාගන්නවා. ඒකේ ෆයිල් එක තියෙන්නේ AKR WhatsApp කියලා. ඒ විදිහට ඔයාලගේ මොඩ් ඇප් එකේ ෆයිල් එක හොයාගන්න ඕනේ. මම පහලින් ලින්ක් එක දාලා තියන්නම්. ඔයාලට පුළුවන් TCFT මොඩ් WhatsApp එක ඩවුන්ලෝඩ් කරගන්න. මම මේ AKR WhatsApp එක මේකට පාවිච්චි කරන්නේ. මගේ ඔරිජිනල් account එක තියෙන්නේ TCFT WhatsApp එකේ හින්දා. මෙතනින් ඔයාලා යුනිවර්සල් කියන එක ටච් කරගන්න. ඊට පස්සේ backup and restore දෙන්න. ඊට පස්සේ මෙතන තියෙනවා backup WhatsApp data කියලා. ඔයාලා ඒක එකපාරට ටච් කරගන්න. ඊට පස්සේ මේ විදිහට backup වෙනවා. හරි backup වෙලා ඉවරයි. දැන් ඔයාලා මෙතනින් ආය යන්න ඕනේ ඉසෙට් ඇප් එකට. ඔයාලගේ මොඩ් WhatsApp එකේ ෆයිල් එකට යන්න. ඒතර ඔයාලට බලා ගන්න පුළුවන් කලින් මේකේ බලද්දි ෆයිල් එකක් තිබ්බේ නැහැ. බෑකප් කරාට පස්සේ ෆයිල් එකක් තියෙනවා. ඊට පස්සේ පැකේජ් නේම් තියෙන ෆයිල් එකට යන්න. මෙතන ඔයාලට පේනවා තියෙනවා database කියලා එකක්. මෙතෙන්ට තමයි අපි අර ස්පෑමර්ස්ගේ database එක copy කරලා paste කරගන්න තැන. දැන් ඔයාලා යන්න download වලට ගිහිල්ලා ඔයාලා download කරපු database file එක ගන්න. මෙතන තියෙන database කෙනෙක් copy කරගන්න. ආයෙ ඔයාලා අර WhatsApp file එක තියෙන තැනට එන්න ඕනේ. ඊට පස්සේ අර විදිහට ඇතුළට ගිහිල්ලා මෙතන මේ යට තියෙන කොළ පාට ලකුණෙන් මේක paste කරගන්න. මෙතන මතකතු මේ ටික් එක දාඩි වෙරලා replace දෙන්න. හරි replace ලා ඉවරයි. දැන් මෙතනින් වයින් වෙලා WhatsApp එකට යන්න. ඊට පස්සේ ආයෙ විදිහට privacy එකට ගිහිල්ලා universal ගිහිල්ලා backup and restore කියන තැනට එන්න. මෙතන තියෙනවා restore WhatsApp data කියලා. ඒක එකපාරට ටච් කරගන්න. මෙතන restore now දෙන්න. දැන් ඔයාලට පේනවා මේක restore වෙනවා. ටික වෙලාවක් යනවා. Love the chase and the hunt, and I set the pace when I'm running. I always take what I want and I always give it 100. Don't need a bank, no I'm funded. Play the game like it's nothing. I'm always thankful for something. Don't take for granted, stay humble. Now wake up, it's time to look at the enemy. Look in the mirror if he is no friend to me. It's not working out, maybe it's the chemistry. It's time to break up so I can make a better me. Better believe in your mind, cause it's everything. You can mold, shape, find almost anything. හරි restore වෙලා ඉවරයි. දැන් ඔයාලා WhatsApp එක මෙතනින් අයින් කරගන්න. දැන් WhatsApp එකට ගිහින් බලන්න පුළුවන් ඔයගොල්ලන්ට. එතකොට පේනවා database file එක add වෙලා තියෙනවා. හරි ඔයාලට පේනවා ඉතින් database file එක add වෙලා තියෙනවා. මේකේ මේ group ඇතුලේ තියෙනවා සම්පූර්ණ spam. ඔයාලා තියෙන මෙතනින් අරගෙන යවන්න ඕන කෙනාට forward කරන්න. හරි එහෙනම් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. දැන් අපිව subscribe කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ ඔයාලා ළඟටම ඉස්සරහට ගෙන්න ගන්න ඕන නම්